අයිබෝන් කියලා පිළිගන්නවා ට්‍රැවල් පිස්සෝ සියලුම දෙනාව. ට්‍රැවල් පිස්සෝ අපේ ඊළඟ සංචාරය වෙන්නේ වලාකුළු වලටත් උඩින් පිහිටි පාරාදීසයක් වෙන බෙල්වුඩ්. දැන් මේ පේන වයිහන්දියෙන් දකුණට යන්න ඕන. අපි ආවේ නුවර පැත්තේ ඉඳලා. ඒතකොට නුවර ඉඳලා තලාතුවය පාර තමයි එන්න ඕනේ. මෙතන ඇවිල්ලා මෙන්න මේ හන්දිය කෙලින්ම යන්න. උඩට යන්න එපා. කෙලින්ම ගියා නම් හරි. එතකොට මේ හන්දියට කියනවා බෙල්වුඩ් හන්දිය කියලා. එතකොට ඒ වගේම කටුකිතුල හන්දිය කියලාත් කියනවා. බස් එක යනකොට 16 ගාවින් හරි කටුකිතුල හන්දියෙන් හරි බස් යන්න ගියා නම් හරි. ඔයාලට Google Map එකේ බලාගෙන ඉන්න පුළුවන්. මේ හරියට පොඩ්ඩක් සිග්නල් අඩුයි. එතකොට ඒ හින්දා හොයාගන්න බැරුණොත් පාරේ මේ යවට කෙනෙක්ගෙන් හරි යහුවනම් පාර හරියටම හොයාගන්න පුළුවන්. මරකට්ටිය වැවගාවත් කෑම් කරනවා. වැවගාවට වඩා උඩ තමයි ලස්සන. එතකොට වැවගාවින් තියෙනවා උඩට පාර. ඒ පාරේ උඩටම යන්න පුළුවන්. බයිසිකල් වගේ ඔෆ් රෝඩ් වාහන යන්නත් පුළුවන්. පාරේ තත්ත්වය නම් එච්චර හොඳ නෑ. අබලම් පාරක් තියෙන්නේ. කෑම් කරන තැන වතුර උඩ නෑ. එතකොට වතුර අරගෙන යන්න. ඒ වගේම හදිසියෙ වතුර ඉවරුනොත් පල්ලෙහා පීල්ලක් තියෙනවා. ඒ පීල්ලට ඇවිල්ලා වතුර ගන්න පුළුවන්. ඒ වගේම මේ නාන කෙනෙකුට නාන්නත් ඒ පීල්ල තමයි හොඳ. වැවේ නම් නාන්න එපා කියලා තමයි ගමේ කට්ටිය කියන්නේ. වැව එච්චර ආරක්ෂාවක් නැහැ කියලා. එතකොට නාන කෙනෙකුට මේ පීල්ලෙන් පිරිසුදු සීතල වතුර දෙනවා. මේ නා ගන්න පුළුවන්. 360 view එකක් තියෙන ලස්සනම තැනක් මෙතන. වාහනයක මුලට ඇවිල්ලා කැම්ප් කරන්න පුළුවන්. හොඳම තැනක් තමයි බෙල්වුඩ් කියන්නේ. අපි නම් මේ දර ටිකක් එහෙම හොයාගෙන ලැහත් වෙන්නේ රැට ගිනිමැලයක් ගහන්න. අපි දරගත්ත කලින් ගෙනාව කට්ටිය දාලා ගිය දර දුහද උඩා හැම තැන් වල තිබ්බා. අපි ඒ දර ටික එකතු කරගෙන තමයි මේ ගේන්නේ. ඉර පායන එක වගේම ඉර බහින එකත් මෙතෙන්ට ලස්සනට බලා ගන්න පුළුවන්. එතකොට ඔයාලට මාලිමාවක් දාලා බලන්න. එතකොට ඒ දිශාව බලා ගන්න පුළුවන් කොයි පැත්තෙන්ද කියලා.
මේ තියෙන්නේ කලින් කැම්ප් කරපු කට්ටිය පරිසරය කරලා තියෙන දේ. මේ දේ නම් කරන්න එපා. බෙල්ලුඩ් වල සුන්දරත්වය විඳින්න ඔබට ආරාධනා කරමින් අපි එන සමුගන්නවා Travel පිස්සුව.